පහත දක්වා ඇත්තේ නීලපුර නගරවාසීන් වෙතට යවා ඇති ප්‍රචාරණ පත්‍රිකාවකි කියලා මේකෙදි ලොකු විස්තරයක් දාලා තියෙනවා ප්‍රචාරණ පත්‍රිකාවක් ගැන. මම ඒක රූප සටහනකින් මෙතන ඉදිරිපත් කරන ගමන් මේක ගැන පොඩ්ඩක් ඉක්මනට කතා කරලා ඉවර කරන්න. මේක 2001 ප්‍රශ්න පත්‍රයේ බහුවරණ අවසාන ප්‍රශ්නය. මෙතනදී අපෙන් අහන්නේ මෙවැනි ප්‍රචාරණ පත්‍රිකාවක් මගින් ගොඩනැගීමට අපේක්ෂිත යහපත් ආකල්පය මොකක්ද කියලා. එහෙනම් මෙතනදී යහපත් ආකල්පයකට ගැලපෙන උත්තරයක් හොයලා ඒකට ඉර ගැහුවනම් ඔයාලට නිවැරදි පිළිතුරට යන්න පුළුවන්. මෙතනදී સિદ્ધාන්ත ගොඩක් කතා කරන්න නැති නිසා මම කෙලිම උත්තරයට එන්නම්. මේ දීලා තියෙන උත්තර වලින් පළවෙනි එකේ කියනවා නගරයේ පිරිසිදුව තබා ගැනීමට කටයුතු සැලැස්වීම ප්‍රධාන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරියාගේ වගකීම. ඒක එයාගේ ආකල්පයක් වෙන්න පුළුවන්. ඒ වුණාට මේක මෙතනදී ආකල්පයක් විදිහට ගන්න බැහැ. ඒ නිසා ඒක අයින් කරමු. දෙවෙනි එක මේ මගින් පරිසර හිතකාමී ස්ටිකරය ලබා ගැනීමට නගරවැසියන් අතර තරඟයක් ඇති වෙන බවයි. ඉතින් මෙතන ස්ටිකරයක් ගැනීම එයාලගේ ආකල්පයක් වෙන්නේ නැහැ. මේකදී අහන්නේ නගරයේ ගොඩනැගීමට අපේක්ෂිත ආකල්පයනේ. ඉතින් කවුරු හරි ස්ටිකරයක් ගැනීමේ අරමුණින් මේ වැඩේ කරනවා නම් මේක හරියන්නේ නැහැ. ඒ නිසා ඒක උත්තරෙන් අපි අයින් කරලා දාමු. මේකෙදි හොඳම උත්තරේ විදිහට ගන්න පුළුවන්. අදාළ නිර්ණායක සපුරාලීම මගින් මදුරුවන් බෝ විය හැකි ස්ථාන විනාශ වන බැවින් ඩෙන්ගු ඇතුළු අනෙක් රෝග බෝ වීම වළක්වා ගත හැකි බවය. ඒ නිසා මේකට ගැළපෙන උත්තරේ වෙන්නේ අංක 3.